කොරෝනා කියන මාතෘකාව මේ ලෝකෙට ඇවිල්ලා දැන් අවුරුද්දකුත් මාස කිහිපයක් ගෙවිලා ගිහිල්ලා තියෙන්නේ. නමුත් මේ ගෙවිච්ච කාලය ඇතුලේ කොරෝනා හා සම්බන්ධ මාතෘකා කීයක් නම් අපිට කතා කරන්න සිද්ධ වුණා. අපේ රටෙත් එහෙමයි. ඒ නිසා අපිට අපි කරන හැම වැඩසටහනකදීම අපිට බැහැර වෙන්නත් බැරි කාරණයක් බවට පත් වෙලා තිබෙනවා මේ කොරෝනා හා සම්බන්ධ තියෙන විවිධ මතක් කිරීම කරන එක. දැන් අපි හැමෝම සංචරණ සීමාවක් ඇතුලේ ජීවත් වෙන්නේ. එක්තරා විදිහකින් අපිට පෙරදා තිබුණු නිදහසේ සීමාවක් ඇවිල්ලා තියෙනවා. ඒ නිසා අපි මේ වෙලාවේදී කරන්න ඕන දේවල් සහ ඉන් පස්සේ කරන්න ඕන දේවල් පිළිබඳව වඩාත් සිතා බැලිය යුතුයි. හේතුව ඇයි අපි අවදානම් සහගත තත්වයක ඉන්න නිසා. නමුත් අපි එකමුතු වුණොත් මේ අවදානමෙන් අපිට ගැලවෙන්න පුළුවන් කමක් තියෙනවා. ඒ නිසා අපි ශනිදායිබුවන් මේ අවසාන විනාඩි කිහිපය වෙන් කරගන්න කල්පනා කළා මේ කාරණේ ගැන කතා කරන්න. ජාතික රූපවාහිනී තිරයට දැන් සුපුරුදු වෛද්‍යවරියක් ප්‍රජා වෛද්‍ය විශේෂඥ ප්‍රියංකා රණසිංහ වෛද්‍යතුමිට අපි ආරාධනා කළා. එය සෞඛ්‍ය අමාත්‍යාංශයේ ආපදා පෙර සූදානම් සහ ප්‍රතිචාර දැක්වීමේ ඒකකය නියෝජනය කරනවා. ආයිබෝන් ඔබතුමා. ආයිබෝන්. ඒ වගේම පිළියන්දල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී වෛද්‍ය ඉන්දික එල්ලාවල මහත්මයාට අපි ආරාධනා කළා. ආයිබෝන්. ආයිබෝන්. ප්‍රායෝගිකව කොහොමද මේ භූමිය ඇතුලේ මේ කාර්යය කෙරෙන්නේ? ඔබතුමාගෙන් අපිට පුළුවන් ඒක ගැන දැනුවත් වෙන්න. හොඳයි. දැන් අපි සංචරණ සීමාවක් ඇතුලේ ඉන්නේ. නිවසට වෙලා විවිධ ක්‍රියාකාරකම් කරමින් ඉඳා වෙලාවක් වෛද්‍යතුමිය. මේ වෙලාවේදී අපි කරන්න ඕන දේවල් මොනවද කොරෝනා වසංගතයෙන් ආරක්ෂා වෙන්න? මොකක්ද අපි දෙන උත්තරය? ඔව්. හරිම සරලයි චමින්ද. අපි මේක මේ සංකීර්ණ කරගත්තට නිවසට වෙලා ඉන්න ඕනේ. මේ නිවස කියන්නේ ඔබේ කුටුම්බය, ඔබේ සීමාව, ඔබේ නිවස තුල ඔබේ සීමාව තුල ඔබ ඉන්න ඕනේ. ඇයි අපි මෙහෙම කියන්නේ? සංචරණ සීමා අපි දාලා තියෙන්නේ දැන් අඛණ්ඩ සංචරණ සීමාවක් බොහොම හොඳයි ඒක. මොකද අපි විශාල ලෙස රෝගීන් වැඩි වුණා. මේ වැඩිවීම සෞඛ්‍ය ධාරිතාවට දරා ගන්න බැරි මට්ටමට ආවා නම් මරණ කියන දේ වැඩිවීම අපිට හිතා ගන්නවත් බැරි තරම් ව්‍යසනයකට එනවා. ඉතින් මේක පාලනයකට යන්න. මේක මේ දින 14ක් මේ ජූනි 7 දක්වා සංචාර සීමාව අඛණ්ඩව පැනෙවුවා කියලා එදාට බිඳුව වෙන්නේ නැහැ. යම්කිසි අපිට දරාගත හැකි මට්ටමකට පාලනය කරන්න ඔබට ඔබේ නිවසේ රෝගය තිබෙනවා නම් ආසාදිතෙක් ඉන්නවා නම් දැනුවත්ව හෝ නොදැනුවත්ව එය සමාජයට යන එක වළක්වන්න. සමාජයේ තිබෙනවා නම් යම් කිසි පුද්ගලයෙකුට ඒ ඔබේ ගේට්ටුවෙන් ඇතුළට එන එක වළක්වන්නත් තමයි මේ දින ටික අපි යොදලා තියෙන්නේ. මේක අපිට දරා ගන්න පුළුවන් මට්ටමකට ගන්න. ඉතින් ඔබ ගෙදර ඉන්නවා කියන්නේ ගෙදර ඉන්න එක. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මෙතුමා ප්‍රායෝගිකව මේවා අත්විඳිනවා ඇති මට්ටමේ ඔබ තේරුම් ගන්න ඕනේ ගෙදර ඉන්නවා කියනකොට කිසිදු මංගල උත්සවයක් බෑ මේව තහනම්. මේක විවාහ මංගල්‍ය වෙන්න පුළුවන්, කොටමහලු මංගල්‍යයක් වෙන්න පුළුවන්, එකී නොකී මේකේ කිසිදු උත්සවයක් අන් අය ගෙන්නගෙන කරන්න බෑ. මේ සිදුවන දේවල් මේ කියන සීමා ඇතුලේ. ඊළඟට අපි දන්නවා ගර්භණී මාතාවන් කියන්නේ බොහොම මේ වෙලාවේ අවදානම් කණ්ඩායම. ඉතින් ඔබ දන්නවා ඉස්සර මේ බොහෝ ප්‍රශ්න තියෙන්නේ මේ අහිංසක දුප්පත් මිනිස්සයා අතරමත් නෙමෙයි. යම්කිසි මේ ඇති හැකි අය අතර තියෙන ගැටලුව දැන් මේ බේබි ෂවර් අල්ලපු ගෙදර අය ඊළඟ ගෙදර අය ගෙන්නගෙන දැන් හෙට අනිද්දා දරුවා ලැබෙන්න ඉන්නවා වෙන්න පුළුවන්. ඒ සඳහා මේ අර බේබි ෂවර් උත්සව ඒව බැහැ. දැන් මේ ඒ වගේම මේ සිදුවන දේවල්. ඒ වගේම ඔබගේ ආගමික වතාවත් මේ සියල්ල ඔබ නිවසේ ඉඳන් තනිව සිදු කරන්න මේ සඳහා කට්ටිය එකතු කරන්නත් බෑ. මේ අපි සරල දේ වුණාට මේ නැවත කියන්නේ මේ සිදුවෙච්ච වැරදි. මේ සංචරණ සීමා තුලදී. ඒ වගේම අල්ලපු ගෙදර අයයි ඊළඟ ගෙදර අයයි එකතු වෙලා අඩියකට සෙට් වෙන්න බෑ. අරමුණ මේ ෆේල් වෙනවනේ. අපේ අරමුණ මේ ගෙදරට ඔබ සීමා කරන්න. තව අයට පැතිරීම වළක්වන්න. ඒකත් බෑ. බූරුව ගහන්න, සූදු ගහන්න මේකත් බෑ. ඒ වගේම කැරම්ම දාම් කාඩ් ගහන්න අල්ලපුවට කොච්චර ළඟ වුණත් ඔබ නිවාස සංකීර්ණයක හිටියත් ඔබ ගෙදර අයත් එක්ක මේක කරගන්න. ඒ වගේම ගෙදර ළඟ පිට්ටනියක් තියෙනවා නම් අනේ දරුවන් එකතු වෙලා මේක සෙල්ලම් කරන්නත් බෑ. මේ කියන සංචරණ සීමාව 100% ඔබ භාවිතා කර යුතුයි මේ වෙලාවේ. නිවසේ ඉන්න. ඒක තමයි පළවෙනි කාරණය. ඊළඟට ඔබ දැන්
25 වෙනිදා අපි පොඩි ලිහිල් කිරීමක් වෙච්ච වෙලාවේ ඇත්තටම කනගාටුයි වෙනදට වඩා ට්‍රැෆික්. ගෙදර ළඟ තියෙන කඩේට යන්න විතරයි අපිට පයින් අවසර තිබුණේ. නමුත් උදේ 7:08ට අපි වැඩට යන වෙලාවේ ඒ පහු කරගෙන යන සුපිරි වෙළඳසැල්වල කාපාක් ෆුල්. ඉතින් ඒ කියන්නේ ඔබ තාමත් මේක තේරුම් අරගත්තේ නැහැ. දැන් ඊළඟ කාරණේ තමයි දැන් මෙහෙම ඔබ ගිහිල්ලා එදා මාස 2-3කට බඩු අරගන්න ඇති. නේ? මේවා ගෙදර තියෙනවා. ඔබ ඇයි මම මෙහෙම කියන්නේ? ඔබ නොදන්නවා ඇති, සමහර විට දන්නවත් ඇති අපේ මරණ සැලකුවම. තවමත් අපි අවුරුදු 60ට වැඩි අය අතර තමයි 70%කට 73ක් වගේ මරණ සිදු වෙන්නේ. මේ අය අතරෙත් 83%ක් වගේ ප්‍රමාණයක් වෙනත් නිදන්ගත රෝග තිබෙන අය. අවුරුදු 30ත් 60ත් අතර සිදුවන මරණ අතරත් 85%කට වගේ ආසන්න ප්‍රමාණයක් වෙනත් නිදන්ගත රෝග තියෙනවා. දැන් ඔබ එහෙම ගිහිල්ලා එකතු කරගත්තු ආහාර දැන් නරක් වෙනවනේ වැඩිපුර අපි අරගත්තට. නරක් වෙනවයි කියලා අසීමිතව දැන් එක තැන ඉඳගෙන කන්න ගියොත් මොකද්ද වෙන්නේ? නිදන්ගත රෝග වලට හානිය වැඩි වෙනවා. කොරෝනා ආසාදනය වීමට අත්වැනීමක් ආසාදනය පමණක් ආසාදනයට සංකූලතා ඇතිවීම. මරණයට කියලා අපි කියමු. මරණයට පාර කැපීම. ඒ නිසා මේ තරමට කාලා ඉන්න. ඒ වගේම දැන් ඔබ එක තැන ඉන්නේ මෙහෙම කාලා. රූපවාහිනිය ඉදිරිපිට. එහෙම නැත්නම් ඔබ සමාජ මාධ්‍යයේ ටෙලිෆෝන් එක බල තමයි දවස පුරා ඉන්නේ. ඒකට එක තැන. දැන් ඔබ ඇවිදින්නත් පොඩ්ඩක් ඇවිදීම නිකන් හරි පහත් දෙයක් විදියටනේ සලකන බව අපිට පහුගිය දවස්වල සමාජ මාධ්‍යවල තේරුණේ. 25 වෙනිදා අපිට හොඳට හොඳට තේරුණේ නේද? අපි කියන්නේ ඇවිද්ද පය දහස් වටේ කියලා. අපි මේ මොකද ඒව කට කහනවට නෙවෙයි මිනිස්සු කියන්නේ. අතීතයේ කිව්වේ අපිට ව්‍යායාමයක් අවශ්‍යයි. එතෙම යුරෝපා රටවල මේ ළඟ දුර කියන එක ආචාර්ය මහාචාර්ය අපි VIP VVIP කවුරුණත් යන්නේ පයි. ඒක තමයි බුද්ධිමත් බව සහ ඒක තමයි සමාජයේ ඉහළ බව විදියට උන් සලකන්නේ. ළඟ දුර කවදාවත් වාහනයකින් යන්නේ නැහැ. මොකද ඒ ව්‍යායාමයක් අවශ්‍ය නිසා. දැන් කොසේ වෙතත් ඉතා හොඳයි. දැන් අඛණ්ඩ සංචරණ සීමා ගෙදරින් එළියට බහින්න බෑ. ඉතින් ඔබ කකා බෙබී එක තැන ඉඳගෙන ඒ වගේම මේ කීයක් මරුණාද අරයට බැනගෙන මෙයාට බැනගෙන ආතතිය ජනනය කරොත් මේ කියන නිදන්ගත බෝවන රෝග නොවන රෝග නිදන්ගත රෝග දියවැඩියා ප්‍රෙෂර් මේ වගේ රෝගවල වැඩිවීමක් ඇති වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ නිවසේ ඉන්න අතරේ සාමාන්‍ය ඔබ ප්‍රමාණයට කන්න. තරමට කාලා ඒ වගේම ගේ ඇතුලේ හරි ඇවිදින්න. පැය භාගයක් එක තැන වාඩි වෙලා ඉන්නවා නම් චුට්ටක් නැගිටලා පොඩ්ඩක් ගේ තුල හරි ඇවිදින්න. ඒ වගේම නිතරම ආතතිය වෙන දේවල් හිත ඉන්න එපා. පොඩ්ඩක් සැහැල්ලුවෙන් ඉන්න. ප්‍රවෘත්ති එක වරක් බලලා මොනවා හරි දැනුවත් වෙන දෙයක් යම් කිසි දවසකට වරක් බලලා මේ ගෙදර අයත් එක්ක මේ ගෙදර අයත් එක්ක ඉන්න. ඒ වගේම ප්‍රමාණවත් නිින්දක් අවශ්‍යයි. මේ ගෙදර ඉන්න අතරේ. ඒ වගේම දැන් මේ කණ්ඩායමකටනේ මෙහෙම කෑම බීම වැඩිපුර තියෙන්නේ. දැන් මේ වෙසක් සතිය. තවත් කණ්ඩායමක් ඉන්නවා එදිනෙදා හම්බ කරගන්න මිනිස්සු ඇත්තටම ඒගොල්ලන්ට කන්න බොන්න නැතුව. එහෙමනම් ඔබ මීට වඩා දානමය පින්කමක් නැහැ. ඇති හැකි පොඩ්ඩක් හරි අපි හිතමු මාසික ආදායමක් ලැබන කෙනෙකුට ස්ථිර මේ වෙලාවේ අර අයට වඩා යම්කිසි හැකියාවක් තියෙනවා. එහෙමනම් මං හිතන්නේ වෙසක් සතියේ හොඳම පින්කම කරගන්න ඔබට අවස්ථාවක් තිබෙනවා. ඔබේ ගෙදර සුද්ධ කරන්න ආපු අය ඇති. පොඩ්ඩක් උයන්න උදව් වෙන්න ආපු අය ඇති. අපි වෙලාව බලලා ඉමු ඉතිරි කතාවට පෙර. Commercial credit රන් ණය ජීවිතයයි රත්තරන්. හොඳයි අන්‍යයන් ගැන හිතන්නත් වෙලාවක් කියලා ඔබ කිව්වේ. අනිවාර්යෙන්ම. මොකද මේ දැන් මේ වෙසක් සතියේ මං කියවනේ ඔබට උදව් ඔබේ ගෙදර වත්ත සුද්ධ කරන්න ආපු කෙනෙක්, අතු ගන්න, අස් කරන්න ආපු කෙනෙක් ඇති. එහෙම නැත්නම් හදිසියකට උයන්න උදව් කරන්න ආපු කෙනෙක් ඇති. මෙහෙම අර එදිනෙදා හම්බ කරගත්තු මිනිස්සුගේ දුරකථන අංක කීපයක් ඔබ ළඟ ඇති. කතා කරන්න මේ අයට. මේක හොඳ අවස්ථාවක් සතියකට හරි. මේන් එක්කෙනෙකුට හරි.
ඔන්ලයින් එහෙම නැත්නම් දැන් දුරකථන මගෙන් කතා කරලත් බඩු මල්ලක් යවන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. මේ අයට උදව්වක් කරමු. මේක අපේ මානසික සෞඛ්‍යයටත් හොඳයි. ඒ වගේම ශාරීරික සෞඛ්‍යයටත් හොඳයි. මොකද මේ කොරෝනා වසංගතයේදී no one is safe until everyone is safe. හැම කෙනාම ආරක්ෂිත වෙනකම් කිසිවෙකු ආරක්ෂිත නැත. ඔබ කනවා බොනවා වගේ ඔබ ගෙදර ඉන්නවා වගේ අනිත් කෙනා දෙයක කරන්න නම් අපි උදව් කරමු. මේකට අපි කියනවා bottom up approach. අපටත් කළ හැකි දේවල් තියෙනවා. ඉතින් ඔබත් රැකිලා අන් අයත් රැකගෙන මේ කාලය ගත කර යුතුයි. විශේෂයෙන්ම බෝ නොවන රෝගත් පාලනය කර ගනිමින්. ඔබේ බෙහෙත් ටික හරි වෙලාවට බොන්න. ඔබට බෝ නොවන රෝගයේ හානිකර ඒ කියන්නේ අවදානම් ලක්ෂණ එනවා නම් ඒ ගැන සැලකිලිමත් වෙලා හැකි ඉක්මනින් රෝහල්ගත විය යුතුයි. මේ කියන කාරණාත් ඔබ අනිවාර්යයෙන්ම සිතට ගත යුතුයි. ඉතින් තව එක දෙයක් ඉක්මනින් කියන්නම්. ඒ වගේම වස්සත් එක්ක ඩෙන්ගුත් තියෙනවා. ගෙදර ඉන්න අතරේ වටපිට බලලා ඔබේ ගේ අවට වතුර එකතු වෙන තැන් තිබෙනවා නම් මේවත් ඉවත් කරගෙන මේ කාලය ගෙදරටම වෙලා සිටිය යුතුයි. හොඳයි. ගෙදර හිටියට කරන්න වැඩ ගොඩක් තියෙනවා. ඒ නිසා කිව්වා වගේ අපි හැමෝගෙම ආරක්ෂාව වෙනුවෙන් කරන්න ඕන දරා ගැනීම සහ යුතුයකම් වගකීම් ඔය අතරේ තියෙනවා. ඒ දේවල් වෙනුවෙන් අපි හිතමු. නොයසුනොත් අපිට තවත් බොහෝ කාලයක් මේ දුකම විඳින්න වෙයි. ඒ නිසා බොහොම ඉක්මනින් අපි මේ දේවල් පගහරවා ගත යුතුයි. පිළියන්දල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී වෛද්‍ය ඉන්දික එල්ලාවල මහත්මයා සාමාන්‍යයෙන් ප්‍රායෝගික තත්ත්වය දකින්න ඔබතුමල්ලා. දැන් මේ කියන විදිහට වෛද්‍යවරු නිර්දේශ කරනවා ගෙදරට වෙලා ඉන්න. සංචරණ සීමාව තියෙන්නේ අර කිව්වා වගේ කුටුම්බයට සීමා වෙන්න කියලා කියනවා. ප්‍රායෝගික තලයේ ඔහොම දෙයක් තියනවාද? මොකක්ද අපේ මිනිස්සු කරන වැරදි? ඇත්තටම චමින්ද මම හිතනවා ඉතාමත් හොඳ මාතෘකාවක් අපි අද කතා කරන්නේ. ඉතාමත්ම හොඳ ප්‍රවේශයක් විශේෂඥ වෛද්‍යතුමිය ගත්තා. මම විශ්වාස කරනවා ඇත්තටම මේ සංචරණ සීමාවන් වල ගොඩක් වෙලාවට අපි දකිනවා වෙනදාට වඩා හික්මීමකුත් දකිනවා. මම ඒකට ස්තුතිවන්ත වෙනවා ජනතාවට. නමුත් අපි මේක ලිහිල් කරාම ගත්ත ක්‍රියාමාර්ග තුලින් අපි දැක්ක දෙයක් තමයි මේ පිළිබඳව තවමත් ජනතාව හරියට හිතට අරගෙන නැහැ කියන කාරණාව මෙතුමිය අවධාරණය කරපු විදියට. ඇත්තටම බිම්මට්ටමේ ඉන්න අපි මේ රෝගීන් එක්ක නිරන්තරයෙන් ගැටෙන පිරිසක්. විශේෂයෙන්ම සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීන් සහ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු විශේෂයෙන්ම නිරන්තරයෙන් මේ රෝගීන් හා හමු වෙලා කතා බහ කරන පිරිසක්. අපි දකිනවා මේ රෝගීන් හඳුනා ගන්නා පවුල්වල බොහෝමයක් අපි මේ පිළිබඳව දැනුවත් කරත් ඒ පවුලේ සමාජිකයන් සහ මේ හඳුනා ගන්නා රෝගීන්ගේ යම් කිසි වගකීමෙන් තොර ක්‍රියාකාරකම් නිසා ඒ පවුල තුල මේ රෝගය ව්‍යාප්ත වීම සිද්ධ වෙන ආකාරය. මෙතුමිය දැක්කා ඔබ මෙතුමිය කිව්ව විදිහට නිවසට වී සිටින එක අතිශය වැදගත්. නමුත් ඔබ දැනගත යුතුයි ඔබ යම් කිසි අවස්ථාවක රෝගයට ගොදුරු වෙච්ච පුද්ගලෙක් මුණ ගැසී තිබෙන අවස්ථාව දැනගත්තොත් ඒ මොහොතේ පටන් ඔබ ආශ්‍රිතයෙක් බවට පත් වෙනවා. මෙන්න මේ කාරණාව අතිශය වැදගත්. අපි ආශ්‍රිතයෙක් බවට පත් වෙලා අපි ඒ රෝගියා හා ගැටුණ දිනේ රෝගියා මුණ ගැසෙන දිනේ විනාඩි 15කට වඩා රෝගියත් එක්ක කතා බහ කරපු දිනය මතක් කරොත් එදා මාස්ක් එක නැතුව එයත් එක්ක අපි ගත කරපු කාලය එදත් එක්ක අපි එකට කෑම බිව්වා නම් නැත්නම් වාහනයක එකට ගියා නම් ඒ මොහොතේ පටන් සාමාන්‍යයෙන් දින 5ක් 7ක් කාලයක් රෝග ලක්ෂණ මතුවීමට ගත වෙනවා. මෙන්න මේ කාරණාව අතිශය වැදගත් වන්නේ අපි ගොඩක් වෙලාවට දකිනවා මේ සමහර වෙලාවට PCR පරීක්ෂණයට රෝගියා යොමු වෙන්නේ රෝග ලක්ෂණ පහළ වෙලා සතියකට දවස් 10කට පස්සේ. අන්නේ කාල සීමාව තුල ඔහු නිවස තුල වගකීමින් තොරව මේකට එක ලොකු බරක් දෙන්නේ නැතුව හැසිරුණොත් ඔහුව රෝගියෙක් හැටියට හඳුනා ගන්න මොහොත වෙන විටම ඔහුගෙන් අනිත් අයට මේ රෝගය ආසාදනය වෙලා ඉවරයි. අනික තමයි කනගාටුදායක කාරණේ. අපි පැහැදිලිව කියනවා ඔබ ආශ්‍රිතයෙක් වූ මොහොතේ පටන් නිවසේ ඔබට තියෙන පහසුකම් අනුව පුළුවන් තරම් වෙන් වෙලා ඉන්න ඕන. තමන්ට වෙනම කාමරයක් විශේෂයෙන්ම වෙනම වැසිකිළියක් එක්ක තියෙනවා නම් ඒක බොහොම විශිෂ්ටයි. සමහර වෙලාවට ඒ පහසුකම් නොතිබෙන්න පුළුවන්. එහෙම තියෙනවා අපි දැක්කා මේ සටනින් ජයගත් අය. මේකත් විරෝධාර ක්‍රියාවක්. මම හිතනවා මේ ළඟදී මට එක්තරා මහත්මයෙක් කතා කරලා කියනවා ડોක්ටර් මගේ නෝනා ආශ්‍රිතයෙක් එක්ක ගැටිලා දවස් 2යි මං ඒක දැනගත්ත ගමන් නෝනා ගෙදර හිටියා වෙනම කාමරයක් පාවිච්චි කරා වෙනම වැසිකිළියක් පාවිච්චි කරා මම මගේ නෝනා දවස් 14ක් දැක්කේ නෑ ડોක්ටර් කිව්වා. මම මගේ පුතාලා දෙන්නත් එක්ක වෙනම උයාගෙන කාලා නෝනට සාත්තු කරලා නෝනා නිරෝධායනය වෙන විදිහ බලාගෙන ඉඳලා නෝනා දවස් 3ක් යනකොට PCR එක පොසිටිව් වුණා වෙනම PCR එක නෝනට කරලා
ඊළඟට දවස් 11කින් පස්සේ මේ පවුලේ අය අපි ඔක්කොම PCR කරලා බලනකොට 12 වෙනි දවසේ කරනකොට කිසිම කෙනෙකුට රෝගය වැළඳිලා නැහැ. ඒ තාත්තා සමත් වුණා අම්මව රැක බලා ගන්න ගමන් ඒ දරුවනුත් ඒ නිවසත් ආරක්ෂා කරගන්න. ඒ වගේ මේක අනිත් පැත්ත තමයි. අපි සමහර වෙලාවට දකිනවා ගෙදර 10 දෙනෙක් ඉන්නවනම් මම අවාසනාවන්ත ලෙස ඊයේම නිවසක් දැක්කා. යාබද නිවස් දෙකක්. නිවස් දෙකේ ඉන්නේ 10 දෙනයි. එක්තරා රෝගියෙක් අපි හඳුනාගත්තා. ඒ රෝගියාට අවශ්‍ය සියලුම උපදෙස් දුන්නා. ඔයා පුළුවන් තරම් වෙන් වෙලා ඉන්න. මොකද හඳුනා ගන්න මොහොත විතක් සමහරුන්ට මේ වෛරසය ශරීරගත වෙලා තියෙන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් රෝගියෙක් හඳුනාගත්තාම ඒ ආශ්‍රිතයන්ට ගෙදර ඉන්න අය ඉබේම ආශ්‍රිතයන් බවට පත් වෙනවා. ඒ ළඟම ආශ්‍රිතයන්ගෙන් ඔහු වගකීමකින් දැන් මෙතුමිය කිව්ව විදිහට සමහර වෙලාවට අපිට නිවස තුලම මාස්ක් එකක් දාගන්න සිද්ධ වෙන අවස්ථාවක් තමයි තමා ආශ්‍රිතයෙක් නම්. තමන්ට වෙනම කාමරයකට ඉන්න පහසුකම් හොඳ වාතාශ්‍රය තියෙන කාමරයක් නැති අවස්ථාවක තමන්ට නිවස තුල අනිත් අයත් එක්ක ගැටීම සීමා කිරීමේ අවස්ථාව අඩු නම් අපිට සිද්ධ වෙනවා නිවස තුල මාස්ක් එකක් දාගෙන ඉන්න. මොකද අනිත් අය බේරා ගැනීමේ වගකීම ඒ රෝගියාට තියෙනවා. අනිත් අයටත් වගකීමක් තියෙනවා. පවුල පිටින්ම මේක හදාගන්නවද අපි පුළුවන් තරම් මේක බේරෙන එක තමයි වීරකම. අපි හැමෝටම මේක හදලා මොකද අපි මේ රෝගියට ගොදුරු වෙලා මම දැන් නිවාස දෙකක ඊයේ දැක්ක 10 දෙනෙක්ට හැදිලා. එක ළඟ හිටපු ඉන්න සියල්ලම මේකට ගොදුරු වෙලා. ඒ නිසා අපි පැහැදිලිව කියනවා මේක ජය ගන්න පුළුවන්. නිවස තුල සටන වෙනම ගෙනියන්න ඕන. මෙතුමිය කිව්වා වගේ නිවසෙන් පරිබාහිරව අපි මේ රෝග ව්‍යාප්තිය මොකද අපි මේ දිනවල දකින්නේ ඒ නිවාස තුල ඉන්න අයගේ ආශ්‍රිතයන්ගේ එක්සිට් PCR කියලා කියනවා. මොකද සමහර වෙලාවට චමින්ද තවත් වැදගත් කාරණාවක් මම කියන්න ඕන. තමන්ගේ ගෙදර රෝගියෙක් හඳුනාගත්ත ගමන් මේ නිවාසවල ඉන්න අය අතිශය කලබල වෙනවා. මේක බොහොම සංවේදී දෙයක්. රෝගීන්ට මේක sannivedanaya කරනකොට රෝගීන් සමහර අය බය වෙලා අඬන්න ගන්නවා. මේක සාධාරණයි. මොකද අපි දැනගන්න ඕන රෝග ලක්ෂණ නැති අය ඉන්නවා. සුළු රෝග ලක්ෂණ තියෙන අය ඉන්නවා. බරපතල හුස්ම ගැනීමේ අපහසුකම් තියෙන අය ඉන්නවා. මම ඉදිරියේදී මේ විවිධ තත්ත්වයන් වලදී අපි ගන්න ක්‍රියාමාර්ගය පිළිබඳ කතා කරන්නම්. මම පැහැදිලිව කියන දෙයක් තමයි අපි පැහැදිලිව අවධාරණය කරන දෙයක් තමයි සමහර අයට ගෙදර රෝගියෙක් හඳුනාගත්ත හැටි ගෙදර ඔක්කොම නටන්න ගන්නවා PCR කරන්න ඕන මේ රිලේ හඳුනා ගන්න අපිට බයයි ළමයි ඉන්නේ. නමුත් අපි බොහොම ඉවසීමෙන් ඔබතුමියලට කියන්නේ PCR කියන පරීක්ෂණය අතිශය තාක්ෂණික දෙයක්. අපි දකිනවා මේක ඕවර් ද කවුන්ටර් ගිහිල්ලා රසායනාගාරයකට ගිහිල්ලා වෛද්‍ය නිර්දේශකකින් තොරව ඇන්ටිජන් එකක් රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් එකක් PCR එකක් කරගන්න යන්න එපා. මොකද මේක තාක්ෂණිකව ඔබට PCR එකක් කළ යුතු දිනය වෛද්‍ය නිලධාරීතුමා හා සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී මහජන සෞඛ්‍ය පරීක්ෂක සාකච්ඡා කරලා තීරණය කරයි. සමහර විට ඔබට රෝග ලක්ෂණ ඇතනම් එක්සිට් PCR එක අපි කතා කරන 12 වෙනි 13 වෙනි දවසේ අපි සාමාන්‍යයෙන් කරන PCR එකට නැතුව අපිට වේලාසන PCR පරීක්ෂණයක් ඔබට කරන්නට සිද්ධ වෙයි. ඔබට මේ රෝග ලක්ෂණ ඇතනම් පමණයි. මොකද PCR එක කියන ටෙස්ට් එක කවුරුවත් මොකද මේ අපි කියන්නේ පිළිගත්ත රජයේ ආයතනයකින් හෝ පිළිගත්ත රජයේ අනුමත කරන පෞද්ගලික වෛද්‍ය මේ ආයතනයකින් විතරයි කරගන්න පුළුවන්. ඒ නිසා විශේෂයෙන්ම අවධාරණය කරනවා ශාස්ත්‍රීය අපි දකිනවා මේ අනවශ්‍ය ලෙස බීතිකාවක් ඇති කරගෙන PCR පරීක්ෂණ වලට යොමු වීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ සුදුසු අයට අවශ්‍ය වෙලාවට ඒ කටයුතු කරන්නට සෞඛ්‍ය කාර්ය මණ්ඩලය අපි බොහොම යහුසුලුව කටයුතු කරනවා කියන කාරණාව මම මේ අවස්ථාවේදී අවධාරණය කරන්න කැමතියි. අර ගීතයක තියෙන නේද මග හොඳට තිබේ නම් යන්න දැසත් පෙනේ නම් කිම බැඳිවල යන්නේ මම්මුලාව එවුන්සේ හැමදේම හරියට තියෙනවා. නමුත් අපි කරන වැරදි නිසා කොහේ හරි තැනක අපිට වර්ධිනවා. අර පවුලේ කෙනෙක් ආශ්‍රිතයෙක් බවට පත් වුණාම උපරිම දවස් 14යිනේ වෙන් වෙලා ඉන්න ඕන නම් වෙන් වෙලා ඉන්න ඕනේ. එහෙම වෙනවද නැත්නම් සමීප සම්බන්ධකම් පවත්වාන්න ගිහිල්ලා හැමෝම මරු වැටෙනවා. මේ දෙක තීරණය කිරීමේ වගකීම කාර්යභාරය ඔබට සතුයි. හොඳයි විශේෂයෙන් වෛද්‍යතුමිය දැන් අපි කොරෝනා වසංගතය ආපු මුල්ම කාලේ අපිට කිව්වා මේ මාස්ක් එක පළඳින පිළිබඳව විවිධ දේවල් තිබුණා. මේක අවශ්‍ය නැහැ කියලා කිව්වා. ඊට පස්සේ මේක මාස්ක් එකක් දාන්න ඕනේ කිව්වා. සැනිටයිසර් වගේ දේවල් මේ විෂ බීජනාශක පිළිබඳව විවිධ නිර්ණායක තිබුණා. නමුත් මේ වෙනකොට ජාත්‍යන්තර වශයෙන් පවා කියන කාරණේ තමයි මේ මාස්ක් එක පිළිබඳව වැඩි අවධාරණයක් කිරීමක් කරනවා. නමුත් අපි අපේ රටේ දකිනවා විවිධාකාරී තත්ත්වයන්. මාස්ක් එක මෙහෙම දාගෙන ඉන්න අය නෙවෙයි දකින්නේ ගොඩක් වෙලාවට නිකටට දානවා. නැත්නම් නහය එළියේ තියෙනවා. විවිධ ස්වභාවයන් තියෙනවා. සාර ෆේස් ෂීල්ඩ් එකක් මේ මුහුණු ආවරණයක් දාන අය අපි දකිනවා. වෙළඳපොලේ විවිධාකාරයේ මේ මාස්ක් තියෙනවා. රෙදි වලින් හදපුවා තියෙනවා. වෛද්‍ය විද්‍යාත්මකව හදපුවා තියෙනවා. එක එකනා ස්වන් රැකියාව විදිහට මේ වෙලාවේදී මාස්ක් වෙළඳපොලට අරන් ඇවිල්ලා තියෙනවා. මේ හැම දෙයක් එක්කම මේ උපකරණ පාවිච්චි කිරීම පිළිබඳවත් අපිට ආපහු හිතා බලන්න වෙනවා මේ අලුත් තත්ත්වයන් එක්ක. අනිවාර්යයෙන්ම චමින්ද අපිත් ඔය ගැන තවත් වැඩිපුර හිතුවා. දැන් අපි දකින දේ සංඛ්‍යාත්මකව ඇත්තටම අපේ අය කොහොමද මාස්ක් භාවිතා කරන්නේ.
කියන චර්යාව අපිටත් හඳුනා ගන්න අවශ්‍ය වුණා. ඇත්තටම වෛද්‍ය චේතනා මහගමගේ අපදා පෙර සූදානම් සහ ප්‍රතිචාර දැක්වීම ඒකකයේ වෛද්‍යවරියක් මම පර්යේෂණ අධීක්ෂකත්වයෙන් දායක වුණා. අපි කොළඹ අපි වෙස්ටර්න් ප්‍රොවින්ස් එකේ බස්නාහිර පළාතේ එක්තරා දිස්ත්‍රික්කයක අපි කියන ඕපන් මාකට්ස්, ඒ කියන්නේ විවෘත වෙනද සැල්වල භාවිතා කරන්නන් වෙලෙන්දන් සහ පාරිභෝගිකයන් 183 දෙනෙක් සමග කතා බහ කරලා ඔවුන්ගේ මාස්ක් භාවිතා කරන චර්යාව අධ්‍යයනය කරා. මම හිතන්නේ අපිට තිරේ දකින්න පුළුවන් නම් එම පරීක්ෂණ දත්ත ඔබට වැදගත් වෙයි. සමහර විට ඔබත් මෙහෙම කරනවා ඇති. මේ මුවා විවෘත වෙළඳ පොළවල් ආශ්‍රිතව තමයි මේ පරීක්ෂණය සිදු කළේ බස්නාහිර පළාතේ. 183 දෙනෙක් තමයි අපි ගත්තේ. මේකෙන් 147කට ආසන්නව හිටියේ වෙලෙන්දන්. මේ අයගෙන් බහුතරයක් දෙනා අපිට ඊළඟ මේක බලා ගන්න පුළුවන් භාවිතා කරේ රෙදි මුවාවරණ. 100ට බහුතරයක් 50%කට ආසන්න ප්‍රමාණයක් රෙදි මුවාවරණ. අනෙකුත් අය භාවිතා කරේ සර්ජිකල් මාස්ක් එකක්, අර තැඹිලි පාටෙන් පෙන්වන කොටස සර්ජිකල් මාස්ක් එකක්, එහෙම නැත්නම් KN95 N95 කියන වර්ගයේ මාස්ක් එකක්. මේක තමයි දැන් මේක අපි වෙළඳ පොළවල් ආශ්‍රිතව කරත් සමහර විට මේ අපේ රටේම තත්ත්ව වෙන්න පුළුවන්. බහුතරයක් දෙනා අපි භාවිතා කරන්නේ රෙදි මුව ආවරණය. නමුත් මේ ඔබ කුමන මුව ආවරණය භාවිතා කරත් ඔබට යම්කිසි ආරක්ෂාවක් ලැබෙනවා. ඒක ඔබ හොඳින් තේරුම් ගන්න ඕනේ. ඇයි අපි මාස්ක් එකක් භාවිතා කරන්න කියලා. දැන් චමින්ද ඔබත් මාස්ක් එකක් දාලා අපිත් මාස්ක් එකක් දාලා මෙහෙම අපි හැම කෙනාම දාගෙන ඉන්නකොට අපි කුමන වර්ගයේ මාස්ක් එකක් දාගෙන හිටියත් අපි සියලු දෙනා ආරක්ෂිතයි. මාස්ක් එකක් දානවා අපි කාරණා දෙකකට. එකක් තමයි සෝස් එක කන්ට්‍රෝල් කරන්න. ඒ කියන්නේ යම්කිසි කෙනෙකුට රෝගයක් අපි දන්නවා ඒසිම්ප්ටොමැටික් රෝග ලක්ෂණ නැති අය ඉන්නවා. එහෙම නැත්නම් ප්‍රීසිම්ප්ටොමැටික් අය ඉන්නවා. රෝග ලක්ෂණ ඇති වෙන්න කලින් ඉන්නවා. 50% වගේ රෝගය බෝ වෙන්නේ මේ අයගේ. එතකොට මේ අයට රෝගය දැනුවත්ව හෝ නොදැනුවත්ව තිබුණොත් අපි මාස්ක් එකක් දාලා ඉඳීමෙන් රෙදි මුවාවරණයක් දාගෙන හිටියත් කැහිනකොට එහෙම නැත්නම් කතා කරනකොට විදෙප්ති පිටවීමට යම්කිසි බැරිය එකක් බාධකයක් වෙනවා. අනෙකුත් කාරණය තමයි අපිට රෝගය නැත්නම් අපිට මේ බිඳිති ඇතුල් වීම වළක්ව ගන්න. කියන්නේ අපේ ආරක්ෂාවට. මේ සියලුම මාස්ක් වර්ග රෙදි මුවාවරණයක් හෝ වේවා, ඒ වගේම සර්ජිකල් මාස්ක් එකක්, එහෙමත් නැත්නම් KN95 දැන් මේ අපි දාගෙන ඉන්නේ මේ මාස්ක් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් N95 අපි කියනවා රෙස්පිරේටර් මාස්ක් කියලා. මේක සෞඛ්‍ය සේවකයන්ගේ අපි ICU සෙටප් එකේ මේ එක්තරා කොටසක් තමයි එවැනි මාස්ක් එකක් භාවිතා කරන්නේ. මේ විදිහට තමයි අපි මාස්ක් භාවිතා කරන්නේ. නමුත් අර ෆිල්ටරේෂන් ගත්තොත්, අර විස බීජ පෙරණ හැකියාව ගත්තොත් රෙදි මාස්ක් එකක් සාපේක්ෂව හැකියාව අඩුයි N95 මාස්ක් එකකට සාපේක්ෂව. නමුත් අර හැම කෙනාම දාලා හිටියෙම මේ අපිට ආරක්ෂාවක් ඇති වෙනවා. ඒ වගේම දැන් මේ මාස්ක් එක අපි භාවිතා කරන ආකාරය දැන් මේකෙන් අපිට පැහැදිලිව පේනවද? මම දන්නේ තිරේ දිස්සනවා. අපි මාස්ක් දාගෙන හිටිය ආකාරය. දැන් මේ අයත් එක්ක අපි විනාඩි 10ක් විතර කතා කරා. මේ කතා කරන කාලය තුල 125කට ආසන්න ප්‍රමාණයක් නාහේ කටයි වැහෙන්න දාගෙන හිටියේ නෑ. මේ කතා කරන අතරතුර. ඒ වගේම මේ බහුතර ඒ කියන්නේ අපි සැලකිය යුතු සංඛ්‍යාවක් අපිරිසිදු මාස්ක් දාගෙන හිටියා. 13කට ආසන්න සංඛ්‍යාවක් අපිරිසිදු මාස්ක් දාගෙන හිටියා. ඒ වගේම 10%කට ආසන්න ප්‍රමාණයක් තෙත්තු මාස්ක්, ඉරිච්ච මාස්ක් භාවිතා කරමින් හිටියා. ඊළඟ එකට අපිට ගියොත් තේරෙයි හොඳට. ඊළඟ දර්ශනයට යනකොට මේ අය අපිට වෙලාව බලන්න අවසර දෙන්න. Salt and pepper රසට මංචි කොමි salt and pepper. තව විනාඩි 15ක් අපිට තියෙනවා. මම කෙටියෙන් ඒක කියන්න 150කට වැඩි අය කුමක් හෝ මාස්ක් භාවිතයේ වැරැද්දක් සිදු කරා. ඒ නිසා ඔබ දැන් අපි පොඩ්ඩක් වැඩිපුර හිතන්න ඕනේ. මොකද අපි දන්නවා B117 කියන වේරියන්ට් එක ඉතා ඉක්මනින් පැතිරෙනවා. ඒ නිසා මාස්ක් එක
දාගෙන ඉඳීමේදී ඔබ පිරිසිදු මාස්ක් එකක් නාහිකට වැහෙන දානවාට අමතරව අපි බලන්න ඕනේ හොඳ ෆිට් අපේ නාහය මේ දෙපැත්ත මුණ දෙපැත්තෙන් තියෙන සිදුරු තියෙන වාතය ඇතුල් වෙන එක වළක්වන විදියට තමයි මාස්ක් එක දාන්න ඕනේ. ඒ වගේම ඔබ කිව්ව ෆේස් ෂීල්ඩ් එක. ෆේස් ෂීල්ඩ් එක කියන්නේ දැන් අපි දැන් මේ කතා කරනවානේ හොඳ ෆිට් එකක් හොඳට ෆිට් වෙන්න ඕන කියලා මාස්ක් එක. එහෙම කතා කරන අවස්ථාවක ෆේස් ෂීල්ඩ් එකක් විතරක් අපි දාලා ඉන්නවනම් ඒක කිසිදු ප්‍රයෝජනයක් නැහැ. ඇමරිකාවේ CDC ආයතනය කියනවා ෆේස් ෂීල්ඩ් එකක් විතරක් දැම කිසිසේත් ඔවුන් නිර්දේශ කරන්නේ නැහැ. මොකද අර අපි හිතමු කූඹි යනවට අලි වැටක් ගැහුවා වගේ. මේ බිඳිති කියන එක මයික්‍රෝන 0.5 මයික්‍රෝන 5-10ක් අතර ඉතා කුඩා බිඳිති. ඉතින් මේක දැම්මයි කියලා අපිට ලොකු ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ. ඔබ මාස්ක් එකට උඩින් මේක දානවා නම් ඔබේ ඇස් ආරක්ෂා වෙනවා. මේක තමයි මේකේ බේසිස් එක. ඊළඟට අපි දැන් කතා කරනවා ඩබල් මාස්ක් කියන සංකල්පයක්. දැන් අපි කියන්නේ මොනවා හරි දැන් අපි දකිනවා වැරදි වැඩි අපි අතින් වෙන. ඒ වගේම ඔබ අපිට දැන් වෙලා නැහැ ඒ දත්තයන්ට යන්න බහුතරයක් දෙන මාස්ක් එක 125කට වඩා වැඩි ප්‍රමාණයක් මාස්ක් එක රෙදි මාස්ක් එකක් නම් හොදන්නේ සතිපතා. එහෙම නැත්තම් මාස්පතා. එහෙමත් නැත්තම් ඔබට කිලුටොයි කියලා හිතෙච්ච වෙලාවට. මේක ඉතා භයානක තත්ත්වයක්. දැන් අපි දිලීර රෝග ගැන කතා කරනවා. මේ බොහොමයක් දිලීර රෝග ඇති වෙන්න පුළුවන් මේ වගේ අපිරිසිදු දිනපතා මාස්ක් එකක් හොදන්න නැතුව රෙදි මාස්ක් එකක් භාවිතා කරොත්. මේ ගැනත් ඔබ සැලකිලිමත් වෙන්න ඕන. මාස්ක් එක නහයකට වැහෙන්න දානවා වගේම මෙය නැවත භාවිතා විශේෂයෙන් අපි රෙදි මාස්ක් නැවත භාවිතා කරනවා ඔබ හොඳට හොදලා භාවිතා කර යුතුයි. එක් දෙයක් ඉක්මනින් කියන්නම් චමින්ද දැන් ඔබ ගෙදරනේ ඉන්නේ එළියට යවෙන්නේ නැහැ බහුතරයක්. නමුත් අපි ඔබ ඔන්ලයින් ඕඩර් කරොත් ඒ බඩු අරගෙන ගෙදරට එනවා. එහෙම නැත්නම් ජංගම රත ගෙදරට එනවා. එතකොට ඔබ මාස්ක් එකක් දාගෙන එළියට බහිනවා. මෙහෙම එළියට බැස්සම ඔබ බොහෝ දෙනා මේක උස් පහත් බේබේකින් තොරව බොහෝ දෙනා කියනවා අයියෝ එක සැරේයිනේ දැම්මේ අපරාධේ ඊළඟ සැරේත් දාන්න මේක මේසෙට තියලා තියෙනවා. අන්න අර ඔබ නිවසට විස බීජය ගෙනල්ලා තවත් තැම්පත් කරලා තියෙනවා. ඉතින් මේ එකවරක් එක මොහොතක් භාවිතා කරත් ඔබ ඉවත් කරන මේ නැවත භාවිතා නොකරන අපි ඩිස්පෝසබල් මාස්ක් එකක් නම් ඒක විසි කරන්න රෙදි මාස්ක් එකක් නම් අනිවාර්යෙන්ම හොදන්න. ඉතින් මේක ඉතාමත් වැදගත් මේ අවස්ථාවේදී. හොඳයි අපි විරාමයක් අරගෙන අපහු මේ ගැන කතා කරමු. පිළියන්දල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීතුමා අපිත් එක්ක ඉන්නවා. දැන් අපි හිතමු යම් පුද්ගලයෙකුට ආසාදිතය කියලා අපි අඳුරගත්තා. නමුත් ඒ ෂණයෙන්ම අපිට පුළුවන් කමක් නැහැ රෝහල්ගත කරන්න නැත්නම් අතරමැදි මධ්‍යස්ථානයට අරගෙන යන්න. යම් කාලපමාවක් ගත වෙන්න පුළුවන් මේ පවතින තත්ත්වයන් එක්ක. මොකද ඉතා අධික රෝගීන් ප්‍රමාණයක් ඉන්නා නිසා. ඒ වගේ වෙලාවක ගෙදර ඉන්න මේ රෝගියා සහ නිවැසියන්ගේ කාර්යභාරය මොකක්ද? ඔව් චන්ද ඇත්තටම රෝගියෙක් හඳුනාගත්ත මොහොතේ පටන් ඔහුට ලොකු වගකීමක් තියෙනවා. පළවෙනියෙන්ම මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයා සහ වෛද්‍යවරුන් විසින් රෝග ආවේශනයේදී කරනු ලබන කටයුත්තේදී තමා දන්නා තොරතුරු සියල්ලක්ම ඔහුගේ ආශ්‍රිතයන් පිළිබඳ අපිට ප්‍රකාශ කර සිටීම. මොකද ඒක වැදගත් වෙනවා. තමන් අවසාන වරට රැකියාවට ගියේ කවද්ද? ඒ date of exposure කියන එක අපිට වැදගත් වෙනවා. එතකොට එදා සිට තමයි අපි තීරණය කරන්නේ ඒ පුද්ගලයා නිසා කී දෙනෙක් නිරෝධායනය කරනවද කියන කාරණාව. නිවස තුළ යම්කිසි කෙනෙක් කිසිදු රෝග ලක්ෂණයක් නොමැතිව රෝගීන් ඉන්න පුළුවන්. නමුත් සුළු වශයෙන් රෝග ලක්ෂණ තියෙන අය ඉන්න පුළුවන්. තමා අපි ඒගොල්ලන්ව දැනුවත් කිරීමක් කරනවා. නිවස තුළ ඔබ ඉන්නවා නම් ස්වාධීනව වෙන් වෙලා පුළුවන් නම් මුඛාවරණත් පැළඳගෙන තමන්ට වෙනම කාමරයක් තියෙනවා නම් මම කලින් කිව්ව විදිහට ඉන්න ගමන් විශේෂයෙන්ම තමන්ගේ CT වැලියු එක දෙන්න තමන්ගේ PCR රිපෝට් එක අනුව මහජන සෞඛ්‍ය පරීක්ෂක සහ වෛද්‍යවරුන් දැනගන්න පුළුවන් තමන්ට බෝවීමේ ප්‍රවණතාවය තව කෙනෙකුට බෝවීමේ හැකියාව කොපමණ දුරට තියෙනවද කියන එක. මෙන්න මේකත් වැදගත් කාරණාවක්. මොකද CT වැලියු එක මගින් අපි රෝගියාට කියනවා ඔයාගෙන් තව කෙනෙකුට බෝවීමේ හැකියාවේ තියෙන සම්භාවිතාව කොච්චර වැඩිද අඩුද කියන කාරණාව අපි වෛද්‍යවරයාත් එක්ක සාකච්ඡා කරගත හැකියි. ඒකත් වැදගත් කාරණාවක් වෙනවා. ඉතින් මෙතනදී අපි රෝගියා ගෙදරදී රැක බලා ගැනීමේදී විශේෂයෙන්ම සමබර ආහාරයක් ගනිමින් පෝෂ්‍යදායී ආහාරයක් ලබා ගැනීම තමන්ගේ ප්‍රතිශක්තිය හොඳ මට්ටමක පවත්වා ගන්න පැහැදිලි දියරයන්
ප්‍රමාණවත් ලෙස පාවිච්චි කිරීම, අනවශ්‍ය ලෙස රිස්ක් එකක් ගන්න නැතුව ඔය කූල් ಜಾති තැඹිලි සමහරට පළපුරුද්දක් නැති කලින් අපි දකිනවා සමහර අය වෛද්‍ය නිර්දේශයන්ට නැතුව තමන්ගේ ඇඟිපතේ අමාරුකම් වලට ඩෙක්සමෙතසෝන්, ප්‍රෙඩ්නිසෝලෝන් ඒ වගේ නිර්දේශ නොගත යුතු ඖෂධ ගන්නවා. මේක කොහෙට කිසි විටකත් අපි අනුමත කරන්නේ නැහැ. නිවස තුල සාමාන්‍ය තමා දින විශේෂයෙන්ම සැලකිලිමත් යුතු කාණ්ඩ අතරට ගර්භණී මාතාවක් නම් අපි පුළුවන් තරම් අපි උත්සාහ කරනවා මේ දැන් තියෙන තත්ත්වයට අනුව හැකි ඉක්මනින් හඳුනාගත්ත සැනින් රෝහල්ගත කරන්න. ඒ වගේම වයස 60ට වැඩි මෙතුමි කිව්වා වගේම අවදානම් කාණ්ඩයේ ඔබ ඉන්නවා නම් විවිධ හෘදයාබාධ, අධික රුධිර පීඩනය, දියවැඩියාව, වකුගඩු අමාරු සහ ව්‍යාකූල රෝග ඔබට තිබෙනවා නම් ඔබ අන් අයට වඩා සැලකිලිමත් යුතුව තිබෙනවා. අපි ඒ අයට ප්‍රමුඛතාවය දෙනවා රෝහලකට යවන්න. නමුත් රෝග ලක්ෂණ නැති අය චමින්ද අපි ගොඩක් වෙලාවට යන්නේ අතරමැදි මධ්‍යස්ථාන වෙත තමයි යවන්නේ. එතකොට මේ ප්‍රමාදයක් යම්කි සිද්ධ වෙනකොට අපි දකින දෙයක් තමයි ඉවසීමෙන් Tamanට ඒ මධ්‍යස්ථානයට යන්න අපි ඇමතුමක් ලැබිලා අරගෙන යනකොට ගොඩක් අය කියන දෙයක් තමයි මට අමාරුවක් නැහැ මාව ගෙනියන්න කියලා ලොකුවට මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් එක්ක අරගල කරන තත්වයටපත් වෙලා තියෙනවා. අපි දකිනවා මේක ඛේදනීය තත්වයක්. අපි මේ සමාජයෙන් මේක තුරන් කරන්න දරන ප්‍රයත්නයට ඔබ හැමගේ සහයෝගය අවශ්‍යයි. මොකද ඒ අතරමැදි කඳුරට ඔබ යවන්නේ ඔබේ පවුල ආරක්ෂා කරගන්න, රට ආරක්ෂා කරගන්න. මෙතුමී කිව්වා වගේ අපි හැමෝම එකතු වෙලා ආරක්ෂා වුණොත් විතරයි අපිට පුළුවන් වෙන්නේ මේ රෝගයෙන් මිදෙන්න. තවත් දෙයක් මට කියන්න දැන් යම් කෙනෙකුට ඔය ආශ්‍රිතයෙක් නොවෙන්න පුළුවන්. නැත්නම් කිසිම සම්බන්ධකමක් නැතුව කෙනෙකුට ගෙදර ඉන්නකොට ටිකක් අංගපත වේදනාවක් ඇති වෙනවා වෙන්න පුළුවන්. උණ ගතියක් තියෙනවා වෙන්න පුළුවන්. මේ වගේ මේ කොරෝනා පිළිබඳව තියෙන අවධානමක් නොවි තමන්ගේ ශරීරයට අර කොරෝනා වල තියෙන රෝග ලක්ෂණයක් පෙන්눔 කරන්න පුළුවන්. දැන් ඒ වගේ කෙනෙක් සමහර විට පිළිගන්න කැමති නැහැ මම ආසාදිතයෙක් හෝ නැත්නම් මම ඒ නිසා ගෙදරදී පරිස්සම් වෙන්න ඕන, මම හුදකලා වෙන්න ඕන, මම මාස්ක් එකක් පාවිච්චි කරන්න ඕන. මෙහෙම හිතන්න කැමති නැහැ. සාමාන්‍යයෙන් අපි මේ රෝගෙදි දකින්න එක්තරා අඳුරු පැත්තක් ඒක. ඒ වෙලාවට පුළුවන් අර කෙනා වගේ වේදනානාශකයක් පාවිච්චි කරලා තමන්ගේ මේ තියෙන ඇඟේපතේ වේදනාවට උත්තරයක් හොයන්න. ඒ වගේ කෙනෙකුට ඇත්තටම චමින්ද අපි එහෙම රෝගීන් දකිනවා. මොකද සමහර අය ඉන්නවා මේක ගැන ගොඩාක් බය වෙලා පුංචි අමාරුවටත් ගිහිල්ලා PCR පරීක්ෂණ කරන්න කතා කරන. ඒ වගේම ඔබතුමා කිව්වා වගේම මේක ගණන් ගන්නේ නැතුව මට කොරෝනා වෙන්න බෑ. මට ජීවිතේට කොරෝනා හැදෙන්නේ නැහැ. මම ඉන්න හොඳට කාලා බීලා නිරෝගීමත් පුද්ගලෙක් කියන අදි탁ෂේරුවත් එක්ක ඉන්න පුද්ගලයන්ගේ මට නම් හැදෙන්නේ නැහැ කියන මේ පුරෝකතර නිසා ගොඩක් අය අමාරු වැටිලා තියෙනවා. මෙන්න මේ කාරණාවේදී වැදගත් වෙනවා සුදුසුකන්ලත් වෛද්‍ය වරයෙකුටත් විශේෂයෙන්ම තමන්ට මොන හරි අවදානම් ආශ්‍රිතයෙක් එක්ක මුණ ගැසීමක් තිබ්බනම් විශේෂයෙන්ම සුදුසුකන්ලත් වෛද්‍යවරයෙකුට යොමු වෙලා PCR පරීක්ෂණයක් කරගන්න එක කියන එක අතිශය වැදගත් කාරණාවක් වෙනවා. තවත් අපිට විනාඩි 7ක විතර කාලයක් තියෙනවා. අර මුවාවරණ පාවිච්චි කරපු එක ගැන කිව්වා. දැන් මේ අතර අපිට කියනවා මේ අලුත් වෛරස් ප්‍රභේදය නිසා මුවාවරණ දෙකක් පාවිච්චි කරන්න කියලා. දැන් මේ දෙකක් පාවිච්චි කරන්න ගියාම කෙනෙකුට තර්කයක් ඇති වෙන්න පුළුවන් තමන්ගේ හුස්ම ගන්න තියෙන මේ ධාරිතාවට මොකද වෙන්නේ? එවැනි ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. නැතම් සිදුවීම් හරහා සමාජගත වුණා පහුගිය දවස්වල ඒක හරිය අවදානමක් නේද කියලා. ඒකට උත්තරයක් දෙන්න. දෙවෙනි කාරණේ අර නැවත භාවිත කිරීමේදී කොයි වගේ මුවාවරණයක්ද අපි නැවත භාවිත කරනවා නම් කරන්න ඕනේ ආදී දේ පිළිබඳවත් යම් කිසි ගැටලුවක් පවතින්න පුළුවන් අපේ ප්‍රේක්ෂකයන්ට. ඔව් චමින්ද එක්මනින් අපි ඒ ගැන කතා කරමු. මාස්ක් එක ගත්තොත් මම ඉස්සෙල්ලම කියන්නම් නැවත භාවිතය අර මේ සමාවෙන්න වෙලා බලන්න මට දෙන්න අවස්ථාව ආපහු. දැන් සියලුම SLT මොබිටෙල් සේවාවන් වලට My SLT app හරහා එකවර පිවිසීමේ හැකියාව. හොඳයි. අපි නැවත භාවිතය කිව්වොත් රෙදි මුවාවරණයක් තමයි නැවත දිනපතා සෝදා භාවිතා කළ හැක්කේ. ඔබ දාගෙන ඉන්න වගේ සර්ජිකල් මාස්ක් එකක්, මම දාගෙන ඉන්න වගේ K95 වර්ගයේ මාස්ක් එකක් වැනි මාස්ක් අපි එක්වරක් භාවිතා කරලා ඉවත් කරන මාස්ක්. මේව නැවත භාවිතා කිරීමට නිර්දේශ කරන්නේ නැහැ. ඊළඟට ඔබ අහන දෙවැනි කාරණය ඩබල් මාස්කින් කියන සංකල්පය. අපි ලංකාව තුළ අපි දැක්කනේ අපි එක මාස්ක් එකක්වත් හරියකට දාන්නේ නැති තත්වයක් තියෙන්නේ. ඒ නිසා අපි තුළ තවමත් නිර්දේශය ඔබ දාන මාස්ක් එක හරියට දාගෙන ඉන්න කියන එක. ඒ වගේම රෙදි මාස්ක් එකක් නම් ඒකේ ලේයර්ස් ගාන, ඒ කියන්නේ ස්තර ගානයි වැදගත් වෙන්නේ. අවම වශයෙන් ස්තර 3ක් රෙදි මාස්ක් එකේ තියෙන්න ඕන. බහුතරයක් දෙනා රෙදි මාස්ක් එකක් දාන්නේ. උස්ම ගැනීම කියන එකත් එක්ක, ඒ කියන්නේ අපි කියනවා බ්‍රීදබිලිටි, උස්ම ගැනීමේ පහසුව මේ මාස්ක් එකත් එක්ක හරිම වැදගත්. මේ ස්තර 3ක් දානකොට පිටත ස්තරය හැම වෙලාවම අපි කියනවා වෝටර් රෙසිස්ටන්ට්. ඒ කියන්නේ වතුර තෙතමනේ උරා නොගන්නා
මටීරියල් එකක් වෙන්න ඕනේ නයිලෝන් වගේ. ඒ වගේම ඇතුළත ස්තරයක් කොටන් එහෙම නැත්නම් කපු රෙදි වලින් වතුර තෙතමනේ උරා ගන්නා මටීරියල් එකක් එහෙම විය යුතුයි. මේක තමයි රෙදි මාස්ක් වල තත්ත්වය. කියන්නේ ලේයර්ස් ගාන ස්තර ගාන වැඩි වෙන්න ආරක්ෂාව වැඩි. නමුත් මේ ස්තර ගාන වැඩි කිරීම උස්ම ගැනීමට බාධාවක් නොවන විදියට සිදු කරන්න ඕන. වගේම නමුත් අපි දකිනවා CDC ආයතනය ඇමරිකාවේ කියන්නේ Center of Disease Control කියනවා මේ තත්ත්වය අතරේ මාස් දෙකක් උනත් දෑම සුදුසුයි කියලා. ඒ දැමීම සඳහා උන් නිර්දේශ කීපයක් නිකුත් කරනවා. මොන මාස් දෙකද එකතු කරන්න ඕන කියන එක. හැම වෙලාවෙම නිර්දේශය තියෙන්නේ සර්ජිකල් මාස්ක් එකක්. ඒ කියන්නේ ඔබ දාගෙන ඉන්නා වගේ සර්ජිකල් මාස්ක් එකක් දාලා ඉන්න කෙනෙක් මේ දෙපැත්තෙන් ඇතැම් වෙලාවට වාතය ඇතුල් වෙන්න පුළුවන්. පොඩි සිදුරක් වගේ තියෙන්න පුළුවන්. හරියට ෆිට වෙන්නේ නැති වෙන්න පුළුවන්. මේක වළක්ව ගන්න රෙදි මාස්ක් එකක් මේක උඩින් දාන්න කියලා. මොකටද මේ නාහෙකට වැහෙනවා වගේම හොඳට ෆිට වෙලා තියෙන්නේ. ඒක තමයි නිර්දේශය. ඒ වගේම වුන් කියනවා සර්ජිකල් මාස්ක් දෙකක් එක උඩ එක දැමීම නිර්දේශ කරන්නේ නැහැ. එතකොට මේ තියෙන සිදුර වැඩි වෙන්න පුළුවන්. ඇරිච්ච බව වැඩි වෙන්න පුළුවන්. ඒ නිසා ඒ වගේම KN95 වර්ගයේ මාස්ක් එකත් එක්ක තවත් මාස්ක් එකක් දැනීම අවශ්‍ය නැහැ කියන එක තමයි නිර්දේශය. නමුත් හැම වෙලාවෙම මතක තියාගන්න ඕන මේ කතා කරන්නේ નિયમિત ප්‍රමිතියකින් යුක්ත මාස්ක් එකක් තමයි දාන්න ඕනේ. මට තව එක දෙයක් කියන්න දැන් කලදුටු කලවලහිගන් කියනවා වගේ මේ වෙලාවේදී ඕන තරම් දේවල් තියෙනවා මේ කොරෝනා රෝගයෙන් ආරක්ෂා කර ගැනීම සඳහා මිනිස්සු විසින් නිෂ්පාදනය කරන දේවල්. ඒවට ප්‍රමිතිගත තත්ත්වයන් පිළිබඳව ප්‍රශ්නකාරී වෙන්න පුළුවන්. එකක් තමයි මේ සැනිටයිසර්. අපි මේ විෂ බීජනාශක දියර ඕනෑ තරම් විවිධ නම් වලින් විවිධාකාරයේ දෑ අද වෙළඳපොලේ තියෙනවා. මේ භාවිතය පිළිබඳව ඔබේ විග්‍රහය මොකක්ද? හොඳම දේ ඔබට පුළුවන් නම් සබන් යොදා තත්පර 20ක් හැම පෘෂ්ඨයක්ම අතුල්ලලා අතේ අත් දෙක හොද ගන්න. ඒ තමයි සුදුසුම. නමුත් ඇතැම් අවස්ථා තියෙනවා අපි ඇතුළක ඉන්නකොට නිතර අත සෝදාන්න බැරි. එතකොට සැනිටයිසර් එකක් ළඟ තියන් භාවිත කළ යුතුයි. සැනිටයිසර් එකක් තෝර ගන්නකොට අනිවාර්යයෙන්ම ලේබලය බලන්න. මේ 99.999ක් විස බීජ නාශනය කිරීම මේ වෙලාවේ අදාළ නැහැ. ඔබ බලන්න ඕනේ මේකේ අඩංගු ද්‍රව්‍ය. පුංචියට හරි ලියලා ඇති මේකේ මධ්‍යසාරය. එහෙම නැත්නම් එතනෝල් කියලා ඇති. ප්‍රමාණය 170ට වඩා වැඩි වෙන්න ඕන. ඉතින් අපි දකිනවා මේ මාෆියාවත් එක්ක සමහර වෙලාවට 7.0 කියලා දාලා තියෙනවා. අපිට පැටලෙන්න. නමුත් මේ 7.0 අදාළ නැහැ. 170කට වඩා මධ්‍යසාර අඩංගු එතනෝල් අඩංගු සැනිටයිසර් එකක් තමයි භාවිතා කළ යුත්තේ. ඒක භාවිතා කරනකොටත් ඔබ දැන් අත හොදන්න කියනවනේ අපි තත්පර 20ක් හැම පෘෂ්ඨයක්ම මේ ආවරණය වෙන පරිදි සැනිටයිසර් එක භාවිතා කරනකොටත් එහෙමයි. ඔබට සැනිටයිසර් ප්‍රමාණවත් ප්‍රමාණයක් අතට දාගෙන අතේ හැම පෘෂ්ඨයක්ම ඇතුල්ලන්න ඕනේ වියලෙනකන්. මේක දැම්මට පස්සේ ටිෂෝ එකකින් පිහදෑම අපි අනුමත කරන්නේ නැහැ. මේ විදිහට තමයි සැනිටයිසර් භාවිතා කළ යුත්තේ. හොඳයි. සමහර විට ඔබට හිතලා වෙන්න පුළුවන් එකම දේවල් අපි නැවත පුනරුච්චාරණය කරා කියලා. නමුත් මේ දේවල් නිතර කියව යුතු තැනක අපි පවතින නිසා මේ දේවල් මතක් කළේ. ඒ නිසා බොහොම ස්තුතිවන්ත වෙනවා මේ වෙලාවේදීත් සෞඛ්‍ය අමාත්‍යාංශයේ ආපදා පෙර සූදානම් සහ ප්‍රතිචාර දැක්වීමේ ඒකකයේ ප්‍රජා වෛද්‍ය විශේෂඥ වෛද්‍ය ප්‍රියංගා රණසිංහ වෛද්‍යතුමිය ඔබතුමියට බොහොම ස්තුතියි අදත් සුපුරුදු විදිහට ජාතික රූපවාහිනියට පැමිණියාට. ඒ වගේම පිළියන්දල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී වෛද්‍ය ඉන්දිකල්ලාවල මහත්මයාට අපේ ස්තුතිය. අපි නිරෝගී වෙමු, ආරක්ෂා වෙමු. මේ වෛද්‍යවරු කියන නිර්දේශ උපදෙස් අනුව අපි අපේ ජීවිතේ විදිහට ආයතුම් පැවතුම් පවත්වා ගන්න උත්සාහ කරමු. සංචාරණ සීමා පවතින්නේ කුමක් කරබෑද කියන එක පිළිබඳව ඔබට දැන් පැහැදිලි. ඒ අනුව අපි අපේ ඉදිරි කාලයත් ගෙවා දමන්න උත්සාහ කරමු. අපි හැමෝම නිරෝගී වෙමු. රට අපිට ගොඩ දා ගන්න පුළුවන්කමක් ලැබේ. බොහොම ස්තුතියි හැමදෙනාටම. ඔබටත් නිදුක් නිරෝගී බව ලැබේවා. ආයුබෝවන්. ශනිදා ආයුබෝවන් දර්ශනයෙන් සමුගලන්න අපිට අවසර දෙන්න.